Hi guys, ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලන් සියලු දෙනාම අයබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි අද මම ඕගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම ඕගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Tecno Pop 5 LTE කියන මෙන්න මේ entry level smartphone එක ගැන තමයි අද මම මේ වීඩියෝ එක තුලින් ඕගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එකට යන කලින් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේ දවස්වල මාකට් එක තුල තියෙන ස්මාර්ට්ෆෝන් වල වගේම ගොඩක් tech accessories වල ප්‍රයිස් එක ගොඩක් ඉහළ ගිහින් තියෙනවා. මොකද කිව්වොත් මේ දවස්වල ශ්‍රී ලංකාවේ පවතින වාතාවරණය සහ මෙන්න මේ ඩොලර් අර්බුදය නිසා අපිට සාමාන්‍යයෙන් දැන් කාලේ ෆෝන් එකක් ගන්න ගියොත් කලින් ෆෝන් දෙකක් ගන්න සල්ලි අපිට දැන් කාලේ එක ෆෝන් එකක් ගන්න වියදම් කරන්න වෙනවා. ඉතින් අද මම ඔයගලන්ට රිවිව් කරන්න ගෙනලා තියෙන කලින් කිව්වා වගේම මෙන්න මේ Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකත් සාමාන්‍යයෙන් රුපියල් 31000ක් වගේ මුදලකට ඕගලන්ට මේ දවස්වල මාකට් එක තුල මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වගේ සාමාන්‍යයෙන් මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් එක ගත්තොත් දැනට තියෙන ගොඩක් මිලෙන් අඩු ඩිවයිස් එකක් විදිහට තමයි අපිට මේක හඳුන්වන්න පුළුවන් ඉන්නේ. හැබැයි ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේකෙත් ප්‍රයිස් එක වැඩි කියලා. ඉතින් ඒකට කරන්න දෙයක් නැහැ. ඉතින් දන්නවනේ ඔයගොල්ලන් රටේ තියෙන තත්ත්වය ගැන. ඉතින් ඒකේ හින්දා ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගත්තී දෙතුන් පාරක් නෙමෙයි 10 පාරක් විතර හිතන්න එනවා මේ දවස්වල ස්මාර්ට්ෆෝන් එකක් ගනිද්දි. හරි. ඉතින් අපි එහෙනම් ඒ කතාව පැත්තකට දාලා අපි එහෙනම් අද වීඩියෝ එකේදී මෙන්න මේ Tecno Pop 5 LTE කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරමු. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන්න කලින් අපි ටක් ගාලා මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු අපිට මේ බොක්ස් එක ඇතුලේදී මොනවාද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මේක අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට අපේ Tecno Pop 5 LTE කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක තමයි ඔයගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් දැන්ට මම මේ ස්මාර්ට්ෆෝන් එක මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බෙන charging brick එක හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට micro USB charging cable එකකුත් හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී මාස 13ක warranty එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙන warranty card එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට gift card එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් scratch කරලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන් තව ස්මාර්ට්ෆෝන් එකක් දිනන්න වාසනාවන්තයෙක්ද කියලාත් ඔයගොල්ලන්ට මෙන්න මේ gift card එක තුලින් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට screen protect එකක් හම්බෙලා තියෙනවා. ඉතින් දැන්ට ඒකත් මම මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට sim removal tool එකකුත් හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ බොක්ස් එක ඇතුලේදී අවසාන වශයෙන් බලා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට අපිට බෑක් කවර් එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහේ ප්ලාස්ටික් බෑක් කවර් එකක් තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් අපි එහෙනම් දැන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අතට අරගෙන බලමු මේ ස්මාර්ට්ෆෝන් එක අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන මෙන්න මේ entry level device එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන unboxing experience එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන appearance එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ එක්ක මම මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉඳලම කතා කරන්න පටන් ගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉහළම බලා ගන්න පුළුවන් මේ විදිහට කැමරා තුනක් වගේ පෙවුනට අපිට dual camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඊට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ විදිහට ෆ්ලෑෂ් ලයිට් එක පිහිටලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බෑක් සයිඩ් එකේදී ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක වගේම මේ විදිහට අපිට ටෙක්නෝ ලෝගෝ එකත් සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බෑක් සයිඩ් එක ගැන කතා කරද්දී අපිට ප්ලාස්ටික් බෑක් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි අද මම ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බ්ලූ කලර් එක තමයි රිවිව් කරන්නත් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමතියි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බටන් සහ පෝට්ස් ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පස බලා ගන්න පුළුවන් ඉන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන power button එක සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන volume rocker එක. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ වම් පස බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට dual card slot එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටස බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට main speaker එක හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි micro USB port එක වගේම 3.5mm audio port එක සහ මේ විදිහට අපිට main microphone එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටසේ
එකදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන appearance එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මෙන්න මේ ඩිස්ප්ලේ එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී අඟල් 6.52ක IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක තුල 81.8ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් වගේම 269ක PPI අගයකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ හින්දා සාමාන්‍යයෙන් ඕගොල්ලන් අවුව තියෙන වෙලාවකට එළියට ගියාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒකේ හින්දා සාමාන්‍යයෙන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකට සාපේක්ෂව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක තුල ඇවරේජ් මට්ටමේ බ්‍රයිට්නස් ලෙවල් එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ රෙසොලූෂන්ස් ප්‍රමාණය ගැන කතා කරද්දී 720ට 1600 කියන පික්සල් රේට් එකෙන් තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ රෙසොලූෂන්ස් ප්‍රමාණයත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන OS එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී Android 11 උඩ රන් වෙන iOS 7.6 කියන OS එක තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එක තුල බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල Unisoc SC9863 කියන 28 nanometer chipset එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි octa-core Cortex A55 කියන GPU එක වගේම IMG 8322 කියන GPU එක තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එක තුල බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මෙමරි එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී microSD XC කියන කාඩ් ස්ලොට් එකක් තමයි බලා ගන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී 32GB internal storage එකක් එක්ක එන 2GB RAM එකක් තියෙන version එකක් විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් entry level ස්මාර්ට්ෆෝන් එකකින්ද අපිට සාමාන්‍යයෙන් මේ වගේ ස්පෙસિෆිකේෂන් ටිකක් තමයි මේ price range එකට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොම නමුත් දැන් කාලේ රටේ පවතින තත්ත්වෙ හින්දා සාමාන්‍යයෙන් ඕගලන්ට හිතෙන්න පුළුවන් මේකේ price එක වැඩි දෝ කියලා. ඉතින් දැනට මාකට් එකේ ගන්න තියෙන ස්මාර්ට්ෆෝන් එක සසඳලා බලද්දි අපිට මේ ස්මාර්ට්ෆෝන් එක යම් තාක් දුරකට ගාණ අඩු කරපු ෆෝන් එකක් විදිහට අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙතනදී ඔයගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ 8 megapixel main camera setup එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට දෙවනියට බලා ගන්න පුළුවන් ඉන්නේ 2 megapixel depth sense එක. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ main camera setup එකේ තියෙන features විදිහට dual LED flash පහසුකම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල 1080p resolution වලින් 30 fps දක්වා වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main camera setup එක ගැන බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගලන්ට පෙන්නන්න යන්නේ මම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් දැන් මේ ඔයගලන්ට පේන්නේ මම මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ මුදලට සාපේක්ෂව ඔයගලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඇවරේජ් මට්ටමේ ෆොටෝ ක්වොලිටි එකක් තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එක තුලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොම නමුත් ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි මම මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie camera එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී 5 megapixel selfie camera එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie camera එකේ features විදිහටත් අපිට LED flash කියන option එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sensors ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල accelerometer එකක් වගේම මම අර කලින් සඳහන් කරපු ආකාරයට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේදී අපිට fingerprint sensor එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ price එකට සාපේක්ෂව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන fingerprint sensor එක උනත් average මට්ටමක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අවසාන වශයෙන් ඕගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන battery capacity එක ගැන කතා කරද්දී milliamp hour 5000ක non removable battery එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ ස්මාර්ට්ෆෝන් එකේ දකින මේන්ම key feature එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන battery capacity එක. මොකද කිව්වොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මෙන්න මේ performance එක බලද්දී අපිට සාමාන්‍යයෙන් මේ
ස්මාර්ට්ෆෝන් එක එක දිගට දවස් 2ක් විතර පාවිච්චි කිරීමේත් හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට අවසාන වශයෙන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක Ice Blue, Deepsea, Luster වගේම Cyan කියන කලර්ස් තුනෙන්ම මිලදී ගැනීමේත් හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද මම ඔයගොල්ලෝ එක්ක මෙන්න මේ Tecno Pop 5 LTE කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන වැඩිදුර විස්තර කතා කරේ. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක දැනට ශ්‍රී ලංකාවේ පවතින තත්ත්වයත් එක්ක මේ දවස්වල මාකට් එකේදී ඔයගොල්ලන්ට රුපියල් 31000ක් වගේ මුදලකට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගැනීමේත් හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන් දන්නවනේ මේ දවස්වල රටේ පවතින තත්ත්වෙ හින්දා ෆෝන් විතරක් නෙමෙයි සාමාන්‍යයෙන් කන බොන දේවල් හිටන් ගොඩක් විදියට ගණන් ගිහින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතින්. ඉතින් කොහොම නමුත් ඔන්න ওই විදියට තමයි අද මම ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එකක් අරගෙන ආවේ. subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයගොල්ලන් සියලු දෙනාටම සුබ දවසක්.